සිරිපාද යනකොට දැන් ඔය ගෑනු ළමයි පිරිමි ළමයි යනවා. යනකොට කකුල් රෙදෙනවා, මේ කොන්ද රෙදෙනවා, අමාරු වෙනවා, ඉඳ ගන්නවා, ආයෙ යනවා, ආයෙ ඊට පස්සේ වඩාගෙන යනවා, ආයෙ ගිහිල්ලා එනකොට ආයෙ වඩාගෙන එනවා. එහෙමනේ ජීවිතෙත් එහෙම තමයි. වැටෙනවා. ඒ වැටෙන තැන් වල ආයෙ නැගිටිනවා. ඔය තරම් බාධක ආවත් අභියෝග ආවත් මේක ඇදගෙන යන්න ඕනේ මේ ගමන. ඇදගෙන යන්න ඕන අනිවාර්යයෙන්. අපි එදා දුන්න පොරොන්දු අදට වළංගු නෑ. ඔව්. අද දෙන පොරොන්දු තව අවුරුද්දක් විතර යද්දි අපිට මතකත් නෑ. මතකත් නෑ. ඇයි මේ පොරොන්දු කඩ කරන්නේ අපි? මිනිස්සු ඇත්තටම ගොඩක් වෙලාවට තමන්ගේ වාසියනේ බලන්නේ. එහෙම තමයි ගොඩක් වෙලාවට හිතන්න ඕන. හැබැයි මම කියන්නේ බැඳීමක් ඇතුලේ දෙන්නට දෙන්න අවංක වෙලා දෙන්නගේම අනාගතය ගැන හිතන්න ඕන. නේ අපි කියමුකෝ හිතක් රිදුනොත් හිතක් කැඩුනොත් බෙහෙත් නෑ. නේද? සමහර ළමයි ඉන්නවා අංගොඩ බෙහෙත් බොන කෙනෙක් එනකම් බලාගෙන ඉන්නවා. නේ මම කියන්නේ තව කෙනෙක්ගේ හිතක් රිද්දලා මොනවා ලබා ගන්නද? අපි දිනන්නේ නෑ. දිනන්නේ සදා පරදින. දෙන්නම දිනල නෑ. නේද? ඒක මොන සම්බන්ධයටත් පොදුයි. ඕනම දෙයකට.